හායි ළමයි, මගේ YouTube channel එක subscribe කරපු හැම දෙනාටම ස්තුතියි. අද මම මේ ඔයාලව එක්කන් යන්නේ මගේ යාළුවාගේ බර්ත්ඩේ සර්ප්‍රයිස් එක දීපු කැෆේ එකට. කොහොම හරි එයා සර්ප්‍රයිස් වුණේ නෑ ළමයි. අපි තමයි සර්ප්‍රයිස් වුණේ. මොකද කැෆේ එක කියලා හිතාගෙන අපි ගිහිල්ලා තියෙන්නේ ඒ නමම තියෙන වෙන කැෆේ එකකට. අපි කොහොම හරි ආවේ පාක් ස්ට්‍රීට් කැෆේ එකට, වෙයාහවුස් කැෆේ එකට. ඉතින් හරිම ලස්සන තැනක් ළමයි. ඒකේ ඉන්ටීරියර් ඩිසයිනින්, ලයිටින්, වයිබ් එක, මියුසික් මාරම ලස්සනයි. ඒගොල්ලෝ ආටිස්ට්ලා දෙන්නෙක්ව ගෙනල්ලා තිබ්බා එදා අපි ගිය දවසේ අපිට පර්ෆෝම් කරන්න. සුනීරයි ආදිත්‍යයි. සුනීර් ප්ලේ කරනකන් අපිට ඉන්න බැරි වුණා. ආදිත්‍යගේ අපි සින්දු ඇහුවා. කොහොම හරි ළමයි මෙතන හයි ටී වලට ඩිනර් වලට හරිම ලස්සන කාම් වයිබ් එකක් තියෙන තැනක්. අපි ඉතින් ෆොටෝස් ගත්තා. ගිය වෙලාවේ ඉඳන් අපේ කට්ටිය දන්නවනේ ඉතින් ෆොටෝස් ගන්නවා. TikTok videos ගත්තා. ඒ ටික අරගෙන ඉවර වෙලා බලන් ඉන්න වුණා ගොඩක් වෙලා. මොකද අපිට ගොඩක් රෑ වෙනකන් අපිට මෙතන ඉන්න ඕන නැහැ. අපි 7:00 තමයි ඩිනර් එක බලාපොරොත්තු වුණේ. ඒත් ඒගොල්ලෝ 9:00 අපිට ඩිනර් එක දෙනකොට මේ අපේ යාළුවාට පොඩ්ඩක් කේන්ති ගිහිල්ලා ඒක හින්දා. කොහොම හරි ආදිත්‍යගේ සින්දු ටිකට ඔක්කොම ඉවර වෙනකන් ඉඳලා අපි ඩිනර් එක අරගෙන අපි ආවා. එහෙම තමයි වුණේ. නොමිලේ දුන් නිසා මගේ නිමල ආදරේ. Oh my God! කවුරුවත්ම ගත්තේ නෑ ඔහෙ තිබුණා පාඩුවේ. ඒ හින්දා වැඩුණා එය මහ මෙරක් වගේ. දැන් අත උඩ මිකිණිය හැකි මහ ඉඩම වගේ. දැන් අත උඩ මිකිණිය හැකි මහ ඉඩම. එහෙනම් ගිහින් එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි..